සුබ දවසක් ආදරණීය දූල පුතාලට. පින්තූරේ දැක්කාම තේරෙනවා අද මොනවා ගැනද අපි කියලා දෙන්න යන්නේ කියලා. එහෙනම් අද අපි ඉගෙන ගමු කුරුල්ලන්. එහෙම නැත්නම් birds. එහෙම නැත්නම් පරවැයියන් ගැන නම් දෙමළෙන් සිංහලෙන් ඉංග්‍රීසියෙන්. එහෙනම් අපි යමු පළවෙනි කුරුල්ලා ළඟට. මෙයා නම් ඔයාලා ආසාවෙන් බලන දකින්න ලස්සන කෙනෙක්. කවුද මේ? මොනරා. මොනරා. peacock. P E A C O C K. peacock. mile. mile. ඊළඟ මෙයාවත් නිතර දකින්න පුළුවන් ඔයාලට. කුකුලා. cock. C O C K. cock. சேவல். சேவல். මේ ඒ ළඟින්ම ඉන්න කෙනෙක්. කිකිලි. කිකිලි. hen. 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 කෝලි. මේ කවුද? මේ ඉන්නේ බකමූණා. බකමූණා. owl. owl. අන්දේ. අන්දේ. මේ තාරාව. duck. D-U-C-K. duck. வாத்து. வாத்து. ukusa. ukusa. eagle. E-A-G-L-E. eagle. பருந்து. පරුන්දු. මේ කවුද බොලේ මේ? ගිරවා. parrot. P-A-R-R-O-T. parrot. Kili. මේ කොක්කා. crane. C-R-A-N-E. crane. cuckoo.
චුට්ට කවුද? ගේ කුරුල්ලා. ගේ කුරුල්ලා. ගේ කුරුල්ලා. ගේ කුරුල්ලා. sparrow. sparrow. S P A R R O W. sparrow. kuruvi. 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 ලස්සනයි. හංසයා. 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 swan. swan. S W A N. swan. අන්නම්. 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 මෙයාව නම් ඔයාලා කොමල වගේ හඳුරනවා. කවුද මේ? කපුටා. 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 crow. crow. C R O W. crow. කාගම්. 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 මෙයාවත් ඔයාලා දන්නවා. කවුද මේ? පරවියා. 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 pigeon. pigeon. P I G E O N. pigeon. පුරා. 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 එහෙනම් අපි කුරුල්ල යාළුවෝ ගොඩාක් ගැන දැනගත්තා නේද? එහෙනම් ඔන්න ඊළඟ දවසෙත් ඔයාලා ආස කරන මාතෘකාවකට අදාළ සිංහල, දෙමළ, ඉංග්‍රීසි වචන කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.